මම සිමියොන්. අදත් මගේ කතාව ප්‍රාණ සමාන රාලගුරුන්නාන්සේ මාමයි ගැන. තමන්ගේ ප්‍රාණ අනතුරේ දමාන අනුන්ගේ ප්‍රාණ ගලවගන්ට මයි ගුරුන්නාන්සේ මාම කොරාපු කරුණු කාරිනා ගැන. රතීගේ කාරිනාවෙන් පහු අතපය කඩා බිඳගෙන එක එකාට ප්‍රතිකාර කොරාපු කාරිය හැර වැඩි යමකට අත තබන්ට ඉස් පාසුවක් නොතිබුණු ගුරුන්නාන්සේ මාමව හොයාන හිටි අඩියෙම එන්ට වුණේ දිගා කට්ටඩියගේ පුත්තරයෙක්. අපුච්චට අමාරුයි. තොයිලේ ආහාර කරලා එන අතරමඟ යකා ගහලා. එහෙව් කියෙව්වේ හුස්මක් කටක් නොගෙන. ඉතින් බොල තොපි මට කලියෙන් පයින්ඩයක් එවන්ට තිබ්බන වෙද. එහෙව් කියාගෙන උගේ ඇඟට කඩා පැන්නට මොකැයි ගුරුන්නාන්සේ මාමා අන්දෝරිස් මාමටයි මටයි ඉක්මන් කොරලා සූජානම් වෙන්ට කීවේ ඒ අහයන්ට. ආරංචිය හැබෑව. දිගා එකා දර දඬුව ගෙහුම්. අතපය නිල් පාට ගැහිලා. එයයිගේ වම් කනෙන් ලේ දහතු ගලන්ටගෙන තිබ්බා. බොහොම බලගතු නරකාංශියක් කපන්ට ගෙහුම්. බෝරීරියකාට ගොඩු හතම කැප කරලා නැතුම්. දිගා එකායේ නාඩි පරීක්ෂා කොරනා වංගියේ ගුරුන්නාන්සේ මාම කියන්ට වුණේ අන්දෝරිස් මාමයි අහ බලාන. ඒක වෙන්ට බැරුවරාලේ මයේ දෝතිම්මයි ගොටු හත හදලා තැබුවේ. දිගා එකායේ මහ ගෝලයා එහෙව් කියන්ට උනාම දෑහ හීන් කොරලා හිට ආයිම දිගා එකායේ නාඩි බලාපු ගුරුන්නාන්සේ මාමා නැතුව බං නැතුව මට දැනෙනා දේ ස්ථිරයි. මොකායේ හද තොইল කොලේ. එහෙව් අහන්ට උනේ අන්දෝරිස් මාමා අඳුන රත් කොරාලා ඒ ඉදිරියේ ඈඳිගෙන පරීක්ෂා කරන විට වෙච්චි. ඩිංගිත්තක් නිශ්ශබ්ද හිටි අන්දෝරිස් මාමා මලේ බෝතක්කෙටම හරි මුංගේ අතින් ගොට්ටක් මග හැරිලා තිබේ. එහෙව් කියවුවහම දිගායන්ඩි බොට හැකිනම් තව හෝරා 3ක් අල්ලාන හිටින්ට මට හැකි පිහිටක් වෙන්ට. ගුරුන්නාන්සේ මාම කියන්ට වුණේ දිගා එකායේ කන ගාවටම ලං වෙලා. ඉන්පහු ඩිංගිත්තක් කල්පනා කොරාපු එයයි ලහි ලහියේ කියව්වේ ඒ ගෙපැල මිදුලේ දකුණු කෙළවරට වෙන්ට පොඩි කුටියක් තනාපල්ලා කියාලයි. වරිච්චි බැඳලා හුඹස් මැටි ගාලා වහලෙට ඉලුක් හෙවිල්ලා පල්ලා කියාලා වුණහම අහල පහල එක්කහු වෙලා හිටි ගම්මන උන් ලහි ලහියේ කාර්ය පටන් ගත්තා. අන්දෝරිස් අයියන්ඩි රුක්කත්තන ලියෙන් තනාපම් මැස්සක් මයේ බරවාගේ දෙගුණයක් දරාන යන්ට හැකි ආකාරයට කිසියෝම වැර ගැටයක් බුරුල් නොවෙන්ට ඒක බොගේ අතින් විතරක් සිද්ධ වෙන්න උමනයි. ගුරුන්නාන්සේ මාම කියන්ට වුණේ රහසින්. මට පැවරුණු කාර්ය වුණේ විලක්කු 7ක් තනනා කාර්ය. ඒ වායම පුලුස්සන්ට තෙලේ බදින්ට හැකි පුලුටු වර්ග 7ක් සූජානම් කරනා කාර්ය. හිතට ඉතින් පුරස්න. ඒත් ඒ පුරස්න වලට උත්තර හොයන්ට නොව පවරාපු කාර්යයට හිත යොදවාගෙන ඒ කාරිනා බොහෝ පරිස්සමට කොරන්ට වුණා. මද්දහන් ඉර මුදුන් වෙන්ට ගත්තාම හැල හොල්මනක් නැතුම් ප්‍රාණ අහවරයි වායේ හිටි දිගා එකා මහා භයානකට හූහඬක් දුන්නේ ගෙපෙල වහල හෙල්ලෙන අයරට. ඉන්පහු කට කට සද්දෙන් අතපය අඹරාලා
දත් මිටි කන්ට වුණේ දෑහැ ඇරලා වටපිට බලනා වංගේ. ඒ දෑහැ ලේ ධාතු බැහැපු ඒ දෑහි බැල්ම නතර වුණේ මයේ ගුරුන්නාන්සේ මාමයි අහලින්. දිගා එකා දැන් හිනාවෙන්ට තබා ගත්තේ ඔච්චමට. එහෙව් නැත්තම් කොළොප්පොට. හරියට ඕම කියනවනම් බෝ මොකෙද්ද බොල මේ මට කියන්න නැහැ. ඒ හිනාව දිහා බලාන ගුරුන්නාන්සේ මාමා නලදත් පාලා හිනාකට පෑවේ. හරියට ඕම බොහෝ යටහත් පහත්ව වායේ. ඉම්පහු දිගා එකයි අහලින් ඈඳිගෙන තව හෝරාවකට වැඩිය මේකයි ශරීර කූඩුවේ හිටින්න බැරුව යනවා. මෝ ප්‍රාණ අහවර කරනවා. කැවුතු බඩවැල් රීරි උරා නොබී හිටියොත් බොටම කැප කරලා රෑ මැදිය මේ වල දානවා. එතකොට බැරිය හත්වරුව බුක්තිය හිටින්න. එහෙව් කියන්ට උනේ මහා හයියෙන්. එතකොට දිගා එකා මහා ගොරෝසුවෙන් හිනාවෙන්ට තබා ගත්තේ බොහෝ සතුටෙන් වායේ උනාට මොකැයි ගුරුන්නාන්සේ මාමා කියවුව වචන ඩිංගකට ශරීර මවිල් කෙලින් වෙච්චි හිතට ඉතින් පුරස්න. මේවා පුරස්න උත්තර බඳින කාරිනා නෙවෙයි පොඩියකෝ. ආන් අර කෙහෙල්ලත්තක් ඇන්න බොහෝ පරිස්සමට තනාපන් ගොටු නවයක්. මැස්ස බැඳලා අහවර ඒකේ වැර ශක්තිය පරීක්ෂා කරනා වංගියේ අන්දෝරිස් මාමා කියන්ට වුණා. ඊට පහු අන්දෝරිස් මාමා තව ගැටයෝ කීප දෙනෙක් එක්ක මාවත් එක්කහු කොරාන පිටව ගියේ දිගා එකයි ගම්මන සොහොන් පොළට. ඒ ගෙහුම් හරි කපා පල්ලා සොහොන් වලක් හිතා ගනිල්ලා අද රාත්‍රියේ මේ වලට දිගා එකාව දමනවයි කියලා කියවුවාම බය බිරාන්තෙන් වායේ ගැටයෝ මූණට මූණ බලාගත්තට මොකැයි උන් බොරළු පොළව කපන්ට උනේ එකම හීරුවට. හෝරාවක් යන්ට පෙර මිනි වල කපාල අහවර ඒ වටාවට කහ දියර වක්කල අන්දෝරිස් මාමා කිසි යෝම එකෙක් පිටුපහ හැරිලා නොබලා යමල්ලා දැන් කියාන පිටත් වෙලා ආයිම දිගා එකයි පැලට එන්ට ආවා. දිගා එකයි ගෙපැලට මහා සෙනගක් එක්කාසු වෙලා හිටිනා එක කාරිනාවට බාධාවක් වේවි කියා හිතාපු ගුරුන්නාන්සේ මාමා කොලේ ඉහ දවටාන උන් ලේන්සුව ගලවාලා හෙමිහිට යමක් මතුරාලා පටා සද්දෙන් ගසලා ඇරි එක. ඩිංග මොහොතක් ගෙවෙන්ට ඇති. කොහේවත් නොතිබ්බ හුළඟක් හමන්ට උනේ ආකහේ ගෝර නාඩු කොරන්ට ගනිද්දී. ඉඟි කොරන්ට උනේ ධාරානිපාත වරුසාවක් දැන් ඇද වැටේවි කියන්ට වායේ. එතන හිටි බවලතියොයි උන්ගේ හිංචොයි එකා දෙන්නා ඉක්මන් උනේ උන්ගේ ගෙපැල් වලට යන්ට ඉක්කන් උනේ අකල් වැස්සකට තෙමිලා ලෙඩ රෝග හදා ගන්ට ඇති අකමැත්තෙන් වායේ. හෙන ගැහුවත් ඉන්නවයි කිවිය හැකි හිත් හයිය කීප දෙනෙක් ඉතුරුවෙන්ට උන් පිටව ගොහින් හෝරාවක් විතර ගෙවෙනා තුරාවට ආකහේ ගෝර නාඩුවයි සුලන් සැරයි තිබෙන්ට වෙච්චි. ඉන්පහු හැන්දෑ කළුවර හතර අතට ගලාගෙන එන මොහොතේ දිගාව උහාලා මිදුලේ තනාපු කුටියට ගත්තේ බොහෝම පරිස්සමෙන්. ඒ මොකැයි කියනවනම් ඒක උන්නේ මිය දුනා වායේ බර නින්දක. එහෙව් නැතිනම් ඒ ශරීර කූඩුවේ ජීවත් වෙන්න ගෙන තිබ්බේ වෙන එකෙක් වායේ. වියාපු ගොක් අත්තක් මැද දිගාව තබාපු ගුරුන්නාන්සේ මාමා ඒකයි දෙකකුලේ මහ ඇඟිලි ලංකොට ගැටලෑවේ හරියටම මලමිනියක් ගැටලානවා වායේ. අන්දෝරිස් මාමා කිසියෝම පුරස්නයක් නාහ ගුරුන්නාන්සේ මාමට අත්උදව් තබන්ට වුණා. මයි දැස් දුටුවේ දිගා එකා
හැබෑවටම අවසාන ගමන් ගෙහුම් කියන්න හේ. ඉන්පහු දිගාව උහාලා තැබුවේ අන්දෝරිස් මාමා සූජානං කොරාපු මැස්සෙන්. ඒ තබාලා ඉහ හිට වැහෙන ආකාරයට සුදු රෙදි කඩකින් ඒකාව වැහුව ගුරුන්නාන්සේ මාමා. අන්දෝරිස් අයියන්ඩි, ඕන් එහෙනම් මුලින්ම අලවර්ග 3 ඇන්න ගිනි අඟුරේ දමාපන්. ගඳ හොඳ හැටි නාස් කුහර කඩාන යන්ට. දුමාරෙන් මේ කුටිය වැහෙන්ට. මස් වර්ග තබා ගනින් සොහොන් පොළ වලාහලදී අඟුරු කොරන්ට. එහෙව් කියෙව්වේ බොහොම සද්දෙන් උනාට මොකැයි එයයිගේ බැල්මේ තිබ්බදේ හරියටම තේරුම් ගන්නට හැකි වුණේ අන්දෝරිස් මාමටම විතරක් වෙච්චි. ඒ නිසාම වෙන්ට හරි මල්ලේ බෝ කියන ආකාරයට කාරිනා පිළිවෙලට කොරඤ්ඤං. ආයිම මොකැයි ඒවයි අඩුවක් පාඩුවක් තබන්නේ. පොරොන්දුවක් වුණා නම් ඒක ඒ ආකාරයට සිද්ධ කොරන්ට එපාය. එහෙව් කියලා අන්දෝරිස් මාමත් මහ හඬින් කියන්ට වුණේ අපිට නොපෙනෙන කාටදෝ ඇහෙන ආකාරයට වායේ. අයිය නායක දෙයි හාන්දුරුවන්ගේ සත්තයි. ආයිම මොකෑ මුසාවක් කියා හිටින්නේ. හොඳ හැටි පුලුටු ගඳ හමන්ට අල වර්ග ටික අඟුරු පල්ලේ දමාලා පුලුස්සල ගන්ට උනේ අහලක පහලක හිටිනා වෙන අමනුස්සෙක් මල පෙරේතෙක් කුම්බාණ්ඩෙක් වේද උන්ට කටකෙල උනවනා අයුරට. දිගා එකායෙන් කිසි යෝම හැල හොල්මනක් නැති වෙච්චි. හෙමිහිට මතුරනා ගමනේ ගුරුන්නාන්සේ මාමා සූජානං කොරාපු රීරි බොහෝම පරිස්සමට ගොටු වලට දමාලා ඒවා දිගා එකාව දපවලා හිටිනා මැස්සෙන් තබන්ට උනේ. ඕ ගිරිගිරි මරුට කැපරීරි බීරීරි පොකුණක දපාලා 3 පැයක් 30 පැයක් ඕන අනන් දෙසිත් පැයක් පී හිට ආතුරයවත් ඇන්නයන්ට නියමයි ස්ථීරයි. එසේ කියාන මතුරනා ගමනේ අහලක කොතැනක හෝ läගහිටි බලු නකුටෙක් උගේ කම්පොට වේගෙන් සොලවාගෙන ගොස් මහා හඬට උඩුබුරලන්ට තබා ගන්නට උනේ හරියටෝම තොපි කොයි තරමේ මැතුරුන් අල්ලා හිටියත් කොයි තරමේ පිදේනි පා හිටියත් ආතුරයා ප්‍රාණ අහවර කරනවා බොලව් ටක්කෙටම කියන්න හේ උනහම දිගා එකායේ නෑදෑ සනුහරේ ඒකුන් බය බිරාන්තෙන් බලා හිටින්ට උනේ දැන් ඉතින් සිද්ධ වෙන දෙයක් උඩ හිටිනා දෙවියන්ටම බාරයි අපේ අප්පෝ කියන්ට වායේ. දිගා එකායෙන් කිසියෝම හැල හොල්මනක් නැතුන් ගුරුන්නාන්සේ මාමයි මැතුරුන් සද්දේ අන්දෝරිස් මාමයි දුම් ගැහිල්ලයි එක හීරුවට සිද්ධ වෙන අහුවල්ලේ. පොඩියකෝ දමාග යක් බෙරේ ගහපන් හොඳ ආවේශයක් අල්ලා හිටින්ට. ගුරුන්නාන්සේ මාමයි උස් හඬ ඇහෙන්ට උනහම ඉක්කං කොරාපු මං යක් බෙරේ ඇන්න කර දමාන වයන්ට උනේ උඩු බිරුමේ හිටි බලු නකුට්ටා ඇහිල්ලට නිස්සබ්ද කොරාන. ඒ කාර්ය යම් කාලයක් එක දිගටම කොරනා ඇහිල්ලේ මයේ දෑහැ දකින්ට උනේ දිගා එකා වේගෙට ගැහිලා ගෙහුම් නතර වුණා කියන්ටයි. ඒ එක්කෝම ඕම් තබා තිබූ රීරි ගොටුවක් මොකාම හරි තලු මරාලා බොන්ට වෙච්චි. මයි සිහිය හරිනම් කාරිනාව උනේ මැතුරුමෙන් දුම් මාලාවෙන් බෙර හඬෙන් උදම් වෙච්චි අමනුස්සයා දිගා එකායේ ශරීර කූඩුවෙන් එක සුනංගුවකට අහක් වෙලා රීරි බොන්ට ඉවතට ආවගක්. ඒ ඇහිල්ලට ඉක්කං කොරාපු ගුරුන්නාන්සේ මාමා තව මැතුරුම් පානා ගමනේ දර හැවක් වායි දිගා එකාව මැස්සෙන් අහකට ඇදගෙන එයයි මැස්ස උඩ දපාගෙන ඉහ හිට සුදුරෙද්ද පෙරවා ගත්තු එකයි. එයයි එහෙම කොරාපු ගමනේම මැතුරුම් පෑම තමන්ගේ කොරගත්තු අන්දෝරිස් මාමා
හඬට මතුරන්ට වුණා. අයියනායක දෙයි හාන්දුරුවනේ ගුරුන් ආන්සේ මාමා දැලි පිහියෙන් කිරි කට්ට පටන්ගෙන මියදුනා හේ මැස්ස උඩ. හොඳයි කොල්ලනේ කෝ වරෙල්ලා අයිය හත්තිය ඇති 4 දෙනෙක් ඒ ඇවුදින් ඌහා ගනිල්ල මේ මලකුණ දැන් ඉතින් බාරයි අමනුස්සයාටම. අන්දෝරිස් මාමා එහෙව් කියන්න උනේ මටත් ඉංගියක් තබාලා බෙර ගැහිල්ල නතර කොරන්ට ඉංගි කොරනා ගමනේ. පපු කැනැත්ත ඕම් පුපුරාවි මේම් පුපුරාවි වායේ හිර කොරන්ට උනේ ගුරුන් ආසේ මාමා läගහිටි මැස්ස මල කුණක් වායේ උහාලා කර තබා ගන්නා ආකාරේ දුටුවහම වෙච්චි. ඒකුන් උහාලා ගත්තට මොකැයි උන් කර තබාන හිටින්නේ මිනිස්සු 6-7 දෙනෙක්ගේ බරක් වායේ මහන්සියක් තෙහෙට්ටුවක් උන්ගේ මූණෙන් පෙනෙන්න උනහම වැටහුනේ සත්‍යෙටම අමනුස්සයත් මැස්සටම නැගගෙන ඇති වගක්. සිහියට ආවේ දිගා එකයි ගෙපලට ආ සුනංගුවේම ගුරුන් ආසේ මාමයි අන්දෝරිස් මාමයි කොරාපු කියාපු කතා බහක්. මලේ උඹ මේ කොරන්ට යන්නේ පරාණයක් රකින්ට බොගේ පරාණේ කැප කොරණාකාරියක්. ඩිංගිත්තක් හිතාපන්. ඒක කරඹ කට්ටක තරම වැරදුනොත් ඌට ඉව වැටුනොත් බෝ හමාරයි නෙවෙද. අනේ මලේ තව වංගියක් හිතා බලාපන්. මේ කාරියේදී බබුන්ටවත් බොට පිහිට වෙන්න බැරුව යනව නොවේද. එහෙව් කියාලා අන්තෝරිස් මාමා කනස් සල්ලට කියවාන යන්ට උනහම මගේ ප්‍රාණේ අනුන්ගේ ප්‍රාණේ කියලා වෙනසක් නැතුන් අයියන්ඩි. මොකාගේ මහරි ප්‍රාණයක් රැකගන්න මගේ ප්‍රාණේ කැප කරලා අඩව්වක් අල්ලා හිටින්න උනොත් ඇයි මං ඒ කාර්යය නොකර හිටින්නේ? ඒක කරලා මගේ ප්‍රාණ නැහුණත් මොකේ? අනේ මං ඒ කාර්යයේ ඒ මොහොතේ ඒ වංගියේ ඒ සුනංගුවේ නොකල මන්ද ඇයි මං දිගායකය ප්‍රාණ නැහෙන්ට ඇරියේ හිතා ඊතිරි ජීවිත කාලෙටම හූල්ලන්ට වෙනව නොවේද? ඉතින් බං අයියන්ඩි මයේ අයියනායක දෙයි හාන්දුරුවන්ගේ සත්තයි හූල්ලන් හුස්මල්ලනවට වැඩි මෙහෙව් අඩව්වකදී මයි ප්‍රාණ අහවර උනත් හිතට පපු කැනැත්තට දුකක් වේදනාවක් බියක් නැතුම්. ඉතින් බෝ මයේ ගැන විශ්වාසය තබාලා මේ කාර්යයේ කිසියෝම තැනක් වරදින් නැතුව හිටින්ට වගදරාපන්. එක් කුස නූපන්නට මයි හිත බෝ ගැන ලේ කැක්කුමට වැඩි කැක්කුම් අයියන්ඩි. එහෙව් කියාලා මයේ ගුරුන් ආසේ මාමා කියවන්ට උනේ අන්තෝරිස් මාමයේ උරිස්සට අතක් තබාන. එයයිගේ හුරුපුරුදු නලදත් පේන හිනාකට පානාවන් ගියේ. ඒ කාරිනාව සිහියට ආවාම් පහු මයේ හුස්ම අල්ලනා වේගේ වැඩි වුණාට දුම්මල කබල උහාන අන්දෝරිස් මාමයි වේගෙටම ගමන් කොරන්ට උනේ ගුරුන් ආසේ මාමව උහාන යන මැස්ස අහලින්මයි. මහ බූටෑව අස්සෙන් යන මග වෙච්චි. එහා මෙහා යන නරිනකුට්ටෝ අර අතට මේ අතට හූ තබාන හිටිනාකොට අපි නඩේ සොහොම් පොළට ඇවිතින් අහවර වෙච්චි. කලියෙන් කපාගිය මිනි වල දුටුවහම මයේ දෙපා කෙටි ගිඩි ගිඩිය ගැහෙන්ට තබා ගනිත්ති මයේ දිහාව රවා බලාපු අන්දෝරිස් මාමා ඕන් එහෙනම් දැන් මොකාම හරි ඇවිදින් මේ මස් ටික ගිනි අඟුරේ දමාලා පුලුටු කරාපල්ලා. පොඩියකෝ බෝ ආන් අර පුහුල් ගෙඩිය ඇන්න ඒකේ කර නැට්ට පැත්ත උතුරු දිසාවට හරවාන කපාපන් බොහෝ අපූරු වානර උරුවක්. අයිම මොකැයි තව හිත සතුටු නොකර නිකම්ම කුණක් වල දමන්නේ අපේ උන්නාන්සෙට. අන්දෝරිස් මාමා ගාම්බීරයට එහෙව් අනකොළහම අපි ඉක්කන් වුණා. දිගා එකයි කොළුවා ගොඩමස් දියමස් පුලුටු කොරන්ට උනහම දැලි පිහියක් ගත්තු මං බොහෝ පරිස්සමට හරි අපූරු වඳුරු මූණක් පුහුල් ගෙඩියේ කපන්ට උනේ මයි ගුරුවරු වෙච්චි ගුරුන් ආසේ මාමලාට පින් සිදුවෙන්ට.
බූටෑවේ කොතනක හරිම läගගෙන මූසල කොමට බක මූණෙක් හුංගාන්ට උනේ මහ මැදියම ළඟයි බොලව් ළඟයි කියන්නේ නැහැ. ඕන් ඉතින් කාරිනාවේ බරපතලම තැන වෙච්චි. මැස්ස උඩ හිටිනා මිනිස්සයා වලට දමනා කාරියට කල්ලුදා වෙච්චි. ගුරුනාසේ මාමා වල දමන්ට මේ මොනව නඩුවක් දැ. අයිය නායක දෙය ආඳුරුවනේ ඔබ වහන්සේම බලා ගන්න ඕන. අනේ බංගිරියක් අඩියේ බොලාට මෙව්ව දැනෙන්නේ නැතුව බබුන් එකාට අත තබන්න බැරි තරමට මොකක්ද මේ කාර්ය? එහෙව් කියාන මයේ හිත කෑ ගහන්න උනාට අන්තෝරිස් මාමට උවමනා සේරෝම අත්උදව් කොරන්ට මං වග බලා ගන්නට උනා. හොඳා එහෙනම් උහාන යමල්ල වලවටාවට 7 වරක්. හා එහෙනම් ඕන් 1යි 2යි එහෙව් කියාගෙන දිගා 1යි පුත්තරයා ඉස්සර වෙන්න උනා. ඒකයි වලවටා ගණන් කිරිල්ල මහා හයියෙන් සිද්ධ වුණේ ගුරුනාන්සේ මාමට ඇහෙන ආකාරයට. ඕම් රාලේ 7යි. එහෙව් කියනා ගමනේම උන් මැස්ස වලට අතාරින්ට පෙර ආතුව මන් දුටුවේ ගුරුනාන්සේ මාමා මැස්සෙන් බිමට පැනගත්තු වගක්. එයයි එතනම බිම පහත් වෙලා ඉන්නකොට අනික් උන් මැස්ස වලට දමාලා ඉක්මන් ආකාරයට පස් දමන්ට උනේ අන්දෝරිස් මාමා මහ හඬින් මතුරනකොට වෙච්චි. දිය සීරාවට දෑහෙන් සතුටු කඳුළු ගලනා විට මං ගුරුනාන්සේ මාමයි දිහාව බලන්ට උනේ වල අහල දැල්වෙනා පන්දන් එළියෙන්. එයයි තරමක මහන්සියෙන් වම් ඉල ඇට කූඩුවට අත තබාන නාස් කුහර වලින් ලේ ධාතු ගලන්ටගෙන ඒත් එයයිගේ හුරු පුරුදු හිනාකට එහෙමම වෙච්චි. වල සම්පූර්ණයෙන්ම වසා දැමූ අහවර ඒ උඩට කහ දියර වක්කල අන්තෝරිස් මාමා අවසන් මැතුරුමත් අල්ලා අහවර මලේ උඹට මොකැයි කොතනයි ඌ läගගත්තේ කියා අහනා වංගියේ ගුරුනාන්සේ මාමයි අහල නතර වෙච්චි. එයයිගේ කතා බහක් නැතුවා. ඒත් ඉඟිකොට පෙන්වා හිටින්ට උනේ වම් ඉල ඇට කූඩුව අහ උනහම කොල්ලනේ වරෙල්ලා ඉක්කන් කොරලා ගුරුනාන්සේව උහාලා ගනිල්ලා දිගා 1යි අහලට ඇන්න යන්ට ඕමනයි කියාලා අන්තෝරිස් මාමා මොර දෙන්ට තබාගත්තේ බොහෝ කලබලයට. ඒකුන් ගුරුනාන්සේ මාමව උහාන වේගෙන් පටන් ගත්තු ගමන දිගා 1යි ගෙපලෙන් නතර කොරාපු සුළංගුවේ වැතිර හිටිනා දිගා 1යි අහලින්ම ගුරුනාන්සේ මාමව තබන්ට අන කොරාපු අන්තෝරිස් මාමා සොහොන් පොළයේදී මයි අතින් වානර රූපේ කැපූ පුහුල් ගෙඩිය ගුරුනාන්සේ මාමයි බඩ මැද්දෑවෙන් තබාලා ඕන් මලේ අල්ලා ගනින් මේ කඩුව අල්ලාන කපා හැරපන් මයි මහ මැතුරුන් ඇහෙන සුණංගුවට කියාන කඩුව ගුරුනාන්සේ මාමයි දෝත තබාලා ආයිම හඬට මැතුරුන් තබන්ට උනහම වේවුලනා දෝතිම්ම චරස් ගාලා පුහුල කපන්ට ගුරුනාන්සේ මාමට හැකි වුණාට මොකැයි ඉන්පහු එයයි ගැහෙන්ට වුණේ දියෙන් ගොඩලෑ මාළුවාවායේ. ඉක්කනට දිය කොතලයක් ගත් අන්තෝරිස් මාමා ආයිම මැතුරුම් අල්ලනා ගමනේ කොතලෙ තිබූ දිය ගුරුනාන්සේ මාමයි ඉහහිට දෙපතුලට යනතුරා වක්කොලේ උඹට හැකි හරි සිහියට වරෙන් උගේ බැල්මෙන් මිදියන් මලේ කියාන. අනේ අයිය නායක දෙයි හාන්දුරුවනේ මයි ගුරුනාන්සේ මාමා දැඟලිල්ල නැවැත්තුවට මොකැයි පසු සිහියක් එන්නේ නැතුම්. දිගා 1ව වැතිර හිටි ඉරියව්වෙන් ඈඳි කොරෝපු අන්දෝරිස් මාමා උගේ නාඩි පරීක්ෂා කර අහවර මට කියන්ට වෙන කෙනෙක් නැතුම් හැකිනම් නරකාංශයට නාඩි බලාපන් රාලගේ එහෙව් නොවුනොත් උගේ හුස්ම නවතීවි
යක්ෂයා läග හිට තියෙන්නේ මහා සෝන් දිස්තිය කඩාපු වන් ඉලෑට කූඩුවේ වෙච්චි. පුහුලට වැඩි නරකාංශයක් මං නොදන්නවා බං. අයිය නායක දෙයි හාන්දුරුවන්ගේ නාමෙට දිවුරලා කියන්නේ. ඌට යමක් වුණොත් ඒක මහා ලාපයක් දිගෝ. එහෙව් කියලා කියවන්ට උනේ බොහෝම සංවේගෙන්. ඒ වචන ඇහුණු මං දෑහැ හීනි කොරලා හොරාට වායේ බැලුවේ මගේ ගුරුන්නාන්සේ මාමයේ හුස්ම වැටෙනවා දෑ කියලා. අනේ එහෙයි එයයිගේ හුස්ම බොහෝ අපහසුවට වායේ වැටෙන්ට වෙච්චි. අපහසුවෙන් උනත් බොහෝම ඉක්කන් කඩිසරෙන් ගුරුන්නාන්සේ මාම ළඟට රූටන් ආ දිගා එකා. සූජානන් කොරා පල්ලා දෙහි ගෙඩි 7ක් සැවුල් කලඳක් හැකි ඉක්කන්ට ගෙනෙල්ලා. රාලේ මයි මලේ බොට මාව ඇහෙනවනම් අයිය නායක දෙයි හාන්දුරුවන්ගේ නාමෙට තව සුනංගුවක් අල්ලා හිටින්. දිගා එකායේ වචන ඒ ආකාරයට වුණහම අහල බිත්තියකට බර දීලා ඈඳි ගත්තු මං පෑගිරියේ හොටු හූරන්ට උනේ බබුන් එකා ඇයි නොෙන්නේ හිතාන. අනේ මොකාම හරි වරෙල්ලකු බං. බොලාලා බීරිද අන්දයෝද. හිතින් බැන වදින්ට උනේ බොහෝම ශෝකෙට. මහ මූසල පාළුවක් හිතට දැනෙනකොට දෝතිම්ම ඉහ බදාගෙන මන් දිගා එකා දිහා බලා හිටින්ට වුණා. අයිය නායක දෙයි හාන්දුරුවනේ. දිගා එකායි අහල හිටගෙන හිටින්නේ පපුන්. ඔව් ඒ පපුන් එකා. කලියෙන් පණක් නැතුව රූටගෙන ගුරුන්නාන්සේ මාමයි අහලට ආ දිගා එකා ඉද්ද ගැහුව වායේ නැගිට හිට බොහෝ කඩිසරේට කාරිනා කොරන්ට උනේ බබුන්ගේ ආවේශෙන්. දෙහි ගෙඩි 7ම කපාලා සැවුල්ලේ බිමට හලාලා දිගා නර කාංශයට මැතුරුම් පාලා වේගෙන් ගුරුන්නාන්සේ මාමයි කම්මුලකට පාරක් ගැහූ සැනට හඬින් හුස්මක් පිට කරාපු ගුරුන්නාන්සේ මාමා අසුරට හිටි තැනම ඈඳි ගත්තේ අතපය ගසාන. උඹට මොකැයි හරියට කියාපිය උගුර දැවිල්ලක් දැනෙනවද? දිගා එකා වේගෙට අහන්ට උනාට ඒ වචන සහ කෝපය අඳුනාගත් ගුරුන්නාන්සේ මාමා තැඹිලි වතුර ඩිංගක් බීවහම මේ ගතිය මග ඇරිලා යාවි කියව්වේ ගරුත්තින්. සතුටද දුකද කියන්ට තේරුම් ගන්ට බැරුව ගියාපු මයේ පපු කැනැත්ත ඕම් පිපුරුවා මේන් පිපුරුවා වායේ දැනෙන්ට ගත්තහම නැගිට ගත්තු මං ඇහිල්ලට නැවතුනේ ගුරුන්නාන්සේ මාමයි අහල. එයයිගේ නාහෙන් ලේ ධාතු එන එක නැවතිලා ගෙහුම්. දිගා එකා රවාන හිටිනා අයුරු බලාපු මං ඒ දෑහෙන් දුටුවේ බබුන්ගේ රක්ත වර්ණ කෝප සහගත දැස්. ඉන්පහු ගුරුන්නාන්සේ මාමයේ ඉහ මුදුනට අත තබාලා තව ඩිංගිත්තක් මැතුරුම් පාපු දිගා එකා පියවර කීපයක් පිටු පහට ගෙහුම් අඩ පනව බිම ඈඳි ගත්තේ බලගතු අයෙක් උගේ ශරීරෙන් අහක් වෙලා ගියා වායේ. මහා කළුවර පහව ගෙහුම් උදැහැනැකී රේලිය පායන හෝරාව වෙනකොට ගුරුන්නාන්සේ මාමා විතරක් නෙවෙයි දිගා එකත් හොඳ කෙලින් කටින් හිටින්ට වුණේ අයිය නායක දෙයි හාන්දුරුවන්ට පින් සිද්ධ වෙන්ටයි. බෝගිය තෝත්තරේ මොකාම හරි හිතාමතා රීරි කොටුවක් අහක් කොලා. ඌට උවමනා වුණේ බොගේ ප්‍රාණ යකාට කැපකොරන්ට. උන් ඒක කොලා. එක පතේ කාලා ඒ පතේ පැහැරුවා. ගුරුන්නාන්සේ මාමා එහෙව් කියන්ට උනේ දිගා එකයි උරිස්සට අතක් තබාන. හිතට ඉතින් පුරස්න මාරයාගේ කටින් ගැලවිලා ඇවිදින් වරුවක් යන්ට කලියෙන් ආයිම මොන අඩව්වක් අල්ලන්ට හදනවදෑ කියලා. අන්දෝරිස් මාමා කිසියෝම කතා බහක් නැතුම්. බලාගත්තු අත බලාගෙන හිටියට මොකැයි. එයයි හිටින්නේ බොහෝම කෝපයෙන් වෙච්චි. මේ පුරස්නාස්සේ තව කාරිනාවකටත් පොත් තබන්ට හිතන්ට එපා මලේ.
බබුන්ට ඌමනයි බෝ ආපහු ගෙපැලට යන්ට. ඒ ගෙහුම් ඉලෑට කූඩුවට ප්‍රතිකාර කොරන්ට. රීරි ගොටුව හිතාමතා අඩු කොරාපු එකා. 3 මහක් ආයු අල්ලන් හිටින්නේ නෑ. ඒ හන්දා යමන් ගම්මන යන්ට. අන්තෝරිස් මාමා එහෙව් කියන්ට උනේ වෙද මල්ල මයේ අත තබාලා එයයි බෙර ගෙඩිය උර එල්ලා ගන්නා ගමනේ. එයයිගේ නියෝගෙට හිස හොලවලා හා කියනවා මිස බෑයි නොකියූ ගුරුන්නාන්සේ මාමා දිගා එකාට කියව්වේ 3 වරුවකින් අපේ අහ වරෙන් කීප දොහක් නැවතී හිටින්ටම බලාන කියලා. ඉස්සර වෙලා ගමන පටන් ගත්තට මොකෙයි වෙන දවායි කඩිසරේට එක හීරුවට එයයිට ගමන් කොරන්ට බැරි වෙච්චි. ගමන බොහෝම හීන් සැරේට වායම කීප වංගිය වම් ඉලෑට කූඩුවට අත තබා හිටින්ට වුණා. කොහෙන් හරි ගමන අහවර ගෙපැලට ගොඩ වැදෙනකොටම ගුරුකන් කාමරෙන් එළියට ආ බබුන් එකා අන්දොරිස් අඹරාපන් රතකල්කි සඳුන් තෙලෙන් උරච්චි කරාපන්. ඒ කොරලා මුගේ ඉලෑට කුඩුවේ තවපන්. හෙට මත්දහනට පෙර බෙහෙත් හැලියක් උණු කරලා රස්නේ තිබෙනකොට නාවපන්. යක්ෂයා රීරි බීලා අහවර ඔද්දල් වෙලා ඇඳිගත්තේ මුවේ ඉලෑට කුඩුවේ. තව මොකෙක් හරි මේකයි ඉලෑට කුඩුවට හානි කොළොත් හාරපන් සොහොන් පොළ වලක් මූ දපවන්ට. අපේ අප්පා බබුන් එකා ආවේශෙන් ගුරුනාන්සේ මාමා හිංචෙක් ගානට ඈඳි පුටුවේ දිග ඇතිලා දිග හුස්මක් පිටකොලේ ඉනි වැටටත් පයින් ඇනගෙන යන බබුන් එකායේ දිහා සැනසීමෙන් බලනවා ගියේ. ඒ කාර්යයෙන් පහු ගුරුනාන්සේ මාමා ටික දොහක් හොඳ හැටි විවේක පාඩුව හිටියේ බබුන්ගේ වචනෙට ගරු කරලවායේ. 3 මහකින් ආරංචිය ආවේ දිගා එකායේ දෙවෙනි ගෝලයා අකාලේ මියදුනා කියලා. පවක් කොළොත් ඒක පළ දෙනවාමයි පොඩියකෝ. ඒ ආරංචියට ගුරුනාන්සේ මාමයි පිළිතුර එහෙව් වෙච්චි.